මගේ පන්තියේ 2. මගේ ඉස්කෝලේ පාසල ගෙදර කොලෙජ් කොලෙජ්. හරිඳු හිමංශ. හරිඳු. හරිඳු හිමංශ. හරිඳු. හිමංශ. ඔව්. හරි. සින්දුවක් හරි මොකක් හරි කියන්න ඕනේ නේද? දෙක වසර. සින්දුවක් හරි මොකක් හරි කියන්න. එක නේද? දෙක වසර. දෙක. කියන්න යන්න. හරි. මෙහාට අංක එක දාගන්න. අහසට කොතනද දාන්නේ? ඔක අලවන්න බැරිද මේක ඇඟේ? පින් එක දෙන්න. ආ පින් එක ගහලා ඔය යවන්න. පොළව තැබින්නා භූමි කඩලා රන් කිසි දහසක් වත්ම කලවා මගේ සිහිනය මගේ කලවා. හරි යන්න. මේ යන්න දැන් අහට යන්න යන්න එපා. රවුමට යන්න යන්නේ. ඉන්න. ඉන්න. සෙනුමිත පෙරේරා. සෙනුමිත. සෙමිත. ඈ? සෙනුමිත. ආ. අනේ අපිට ඇහෙන්නෙම නෑනේ. ඈ? කියන්න. ඔව් ඉස්කෝලේ පන්තිය. ඔව් අර සින්දු නෑ සින්දු නෑ මේ මේ අය වැඩි. එක වසර. ඒ පුතේ. එක. හා හරි. ඉස්කෝලේ යන්න ලස්සනට යන්න. මෙතෙන් එන්න මෙතෙන්. ලස්සනට යන්න ස්ටයිල් එකට යන්න. රවුමට ඔහොම ඉන්න. මගේ ඉස්කෝලේ නම ඉස්සෙල්ලා කියන්න බෑ. රිවිජ. රිවිජ ඉස්සෙල්ලා හිටියා මෙයා නේද මොකටද? රිවිජ හරි. හා පන්තිය කියන්නේ. දෙක දෙක. හා හරි යන්න. හරි. එන්න. එන්න. ඉක්මනට එන්න දැන් පේළියට එන්න. දැන් ඊළඟ රවුමක් යනවා ලස්සනට. මගේ නම සනුති සෙනායා රත්න. සනුති. ඈ? සනුති. තනුති. සනුති. පන්ති කියන්නේ පන්තිය පන්තිය. එක වසර. හා. මං කියන්නේ. සනුති පෙරේරා. ඉස්කෝලේ කොහෙද පුතේ? සනුති සෙනායා සෙනායා. හෙත්ත කොබ්බෑ කරුණ. හා, හෙත්ත කොබ්බෑ සෙනායා හරි. ප්‍රාථමික විද්‍යාලය. ලස්සනට යන්න ඉතින් රවුමක් යන්න. ආ දැන් අන්තිමට යවමු. තෙරුණිකා සත්සරණි. එක වසර. එක ශ්‍රේණි. ඒ දඩුවාව. ඒ දඬුවාව අම්මා අනේ නම මගේ නම විහාරා. විහාර. විහාරා. නිහාරා. විහාරා. හරි. විහාරා. ඉස්කෝලේ කියන්නේ පන්තිය. දෙක වසර. දෙක. ආ විහාර විතරද නම? විහාරා අංශාදි. අංශාදි යාපා. යාපා කියලා දාන්න. දෙන්න හරියට දෙන්න. පන්තිය දෙක. හරි දැන් රවුමට යමු ලස්සනට ඊළඟ. ඉන්න ඊට පස්සේ රවුමට යමු. මගේ නම යශස්වි බිනුලි කුමාරි සමකෝ. බිනුලි යශස්වි බිනුලි. යශස්වි බිනුලි. බිනුලි. හරි කියන්නේ පන්තිය. මගේ පන්තිය දෙක. හරි. ඊළඟ. මගේ නම. මගේ නම නිශලි ආකර්ෂා. විශ්වනි. නිශලි ආකර්ෂා. නයන නයන. විශ්වනි. නිශලි ආකර්ෂා. දෙක. නිශලි ආකර්ෂා. දෙක වසර. මගේ නම මගේ පන්තිය. ආ, මගේ නම. මෙයා යෙමන්සා අංගාරි. යමන්සා අංගාරි යාපා. මනසා අංගාරි යාපා. පන්තිය දෙක. හ්ම්. හරි. ගගනි. හ්ම් හ්ම්. අල්ලගන්න. ගගනි සත්සරණි. එයා එක වසර. කියන්න පුතේ. මගේ නම ගගනි සත්සරණි. පන්තිය. එක එක එක. එක වසර. ඉතින් ඉස්කෝලේ කිව්වේ නෑ අර දෙන්නෙකුත් නෑ. ආ හරි දැන් රවුමට යන්න හරි. අල්ලන්න නැතුව එක එක්කෙනා අල්ලන්න නැතුව නිකන් හැඩ දාලා යන්න. හැඩ දාලා යන්න. කො ලස්සන ඉනේ අත තියලා කෝ ගෑල් ළමයි කෝ ඉන. ඔව් ලස්සනට යන්න ඕනේ තාලෙට. අත් දෙක මෙහෙම කරන් ඈ. ආ ලස්සනට මෙහෙම යන්න. ආ ඒක පොඩ්ඩ බලන්න. නේද? කෑ. හිනා වෙලා එහෙම යන්න. නංගි 3 3 6ක් කරලා දෙන්න. එක තමයි ඈ. 3 3 6ක් ඈ. ආ මගෙන් අහන්නකෝ මම කියන්න. මේ කවුද කියලා.. අර රතු හැටි සුදු හැටි අර මේ ගිය සැරේ දෙන්නවද කියන්නේ? දන්නේ නෑ මං දන්නේ නෑ. ඒ කියන්නේ මට ප්‍රශ්නයක් වෙනවනේ. ඒ මොකොන්ද නැති ළමයි තෝරන්නේ නෑ නේ. නම විතරක් අහන්න මං පෙන්නන්නම් කවුද කියලා. මොකද කරන්නේ කොළ පාට එක්කෙනා කරන්නේ. කොල්ල තුන්දෙනා ඉක්මන ඉවර කරන කොල්ලෝ. ඒ තුන්දෙනා ඉන්නවනේ. ඒකෙන් කවුද එක්ක දාන්නේ කොල්ල තුන්දෙනාගේ? ඉන්න බලන්න ඉන්න බලන්න. මැද ළමයා හොඳයි වගේ. මැද පුංචි ළමයා ඒක එක ඒක එක. බොහෝ අඩු. ඒ ළමයා කොල්ලෙක් ළමයා. එයා මේ දැන් මැද ළමයා උස හොඳයි. නිල් දම් ඇඳන් ඉන්නේ එයා. ඊළඟට රතු ළමයා දෙකට දාන්න. රතු කොළ තුන. රතු දෙක කොළ තුන. හරි. ඒ තමයි හරි කෙල්ල. දැන් යන්න පුතාලා තුන්දෙනා අයින් පුතාලා තුන්දෙනා දැන් අයින් වෙන්න.